ගුණනේ පොරොන්දු පොලින් නැති කරන මිනිස්සුන්ට සපෝට් ජීවිතය දෙනද බැරි වෙනකොට ලෝකේ පටලනවා ඊළඟට කිය සති තුනයි දැන් සති තුනෙන් පස්සේ ආපහු ඇවිල්ලා ඉන්නේ ඉඳලා සති තුනක් අගමැති තුමාගේ ඥාතියෙක්ගේ දරුවෙක්ගේ පොඩි දුව දරුවා අඬනවට අද නැහැ හෙට බාලගිරි දෝෂ කතා කිව්වට කමන්නේ දරුවා ගැඳවිලා නවත්තන්න පවුලේ ප්‍රශ්න මේ ඔබතුමා කියන බාලගිරි දෝෂේ සතුතිනේ රටේ ජනතාවගේ ජීවත්වීම සම්පූර්ණ අගාධයට දාලා තියෙන පෝලිං වල මැරෙනවට අමතරව ඉන්ධන නැතුව රෝහල් වලට යන්න බැරුව සර්පෙක් ආපම අවශ්‍ය බේත් ටික නැතුව හෘද රෝගයට අවශ්‍ය බේත් නැතුව මිනිස්සු මළා මේකට පෝලිමට අමතරව බේත් නැතුව ප්‍රවාහණය නැතුව අට දිනක් මිය ගියලා තියෙන. ඒක නේද තමුන්නාසේ ගහතර ලක් කියලා. දැන් ඊ ඔබතුමා බරපතල් අසත්‍ය ප්‍රකාශයක් කරනවා. ඔබතුමා කියනවා දැඩි ඉල්ලුම අර්බුදයක් තියෙනවා. මේ වෙලාවේ රුසියාවේ වක්කත් ඉන්දියාවට අරන් පිරිමහ ගන්න බෑ. ඉල්ලුම වැඩි ඉන්නන අර්බුදයක් මතුවෙලා. දැන් මුදල් ඇමති තුමනි ලෝකේ බොරතෙල් අඩු වෙලා. ඉල්ලුම වැඩි නම් තෙල් මිල වැඩි වෙනවා. පිරිපහදු බොරතෙල් දෙකම අඩු වෙලා. ඔබතුමා පෝලින් නැති කරන්න ඇවිල්ලා පසුගිය මේ 24 වෙනිදා උදේ 3ට මුදල් ලැබితి වශයෙන් වැඩි ඉන්ධන මිල වැඩි කරන්න මිල සූත්‍රයකින් ගණන්ලා වැඩි කරලා පෝලින් දෙගුණ කරා. ඔබතුමා 6 26 වෙනිදා වැඩි කරේ ලෝකේ පවතින මිලටත් වැඩිය ගසා කාන මිලට අරගෙන මේ මිල බලන්න. ඉන්දිය ඔයිල් සමාගම අරන් තිබුණේ ඩොලර් 110යි 112යි තෙල් බැරල් එක. ඔබතුමාලා අරන් තියෙන කොහොමද මේ මිල සූත්‍රයට? තෙල් සංස්ථාවේ හොර සූත්‍රයට පෙට්‍රල් 157යි ඩීසල් 173යි උපරිම ඩොලර් 5යි වැඩි වෙන්නේ මේ ගසා කෑමේ මිලට අර තවත් ගසා කෑමේ සූත්‍ර දාලා ඔබතුමා ගන්න 470යි 550යි මේ ගානට වැඩි කරා ඒ ගසා කාලත් පෝලිං වැඩි කළා දැන් අත්‍යවශ්‍ය සේවා කියලා නවත්තලා තියෙනවා අත්‍යවශ්‍ය සේවා වල මොනකද අපේ රටේ තියෙන්නේ සෞඛ්‍ය බැංකු वैद्य सेवा प्रवाहने मे सीलुदे दी अमतर अत्यवस्थ सेवा पार्लिमेंटर दवस्थर कभी पारे नो दिने फुल टैंक गहने को कोलोन्नावे दें कोलोन्नावे तोग गबडाव इंधन तोग पिरूं हल्लोट बेदांड ඔබ තුමාලා ටෝකන් යව්වේ ටෝකන් වලට ඉන්දර නැතුණා ටෝකන් බෙදුවේ පිරුම් අහල් වලින් ගන්න දැන් කොලොන්නාවෙන් BMW Benz Montero Prado V8 අපි නොදන්න සුකෝපභෝගී වාහන පොලිම් පිටි යනවා අපි මාධ්‍ය දැනුවත් කරා කරුණාකරලා වීඩියෝ කරන්න එතෙන්ට කියලා අන්නේ මාධ්‍ය වල පෙන්නුව යන වාහන තොග වහම ඉස්සල්ලා මේ හොර ගහිලිනවත් කන්නේ मेरते लक्ष दुलाह त्रिविल रीदुरो इन्ने उर्त्य त्रिविल रीदुरो एइंग लक्ष हायकट वेडी तारुन्ने महिंद राजपक्ष मैतितुमा कार्मिक पुहुनो दीला विदेश रटोल्ट उर्त्य वल्ट यानोट डिये त्रिविल रस्सा देवना लीसिन समागम पीटो रुपये दादा दुन्नम त्रिविल कारा दुअपांगिल तरुण रक्यावर्ण तेल टिकने तो महामग පෞල් පෝෂණය කරන පෞල් සංඛ්‍යාවටත් ඔවුන්ගේ වෘත්තිය කරන තෙල් නැතුව මාමග. හැබැයි මැතිඅමතුරුයි ආණ්ඩුවේ හිතවතුයි තෙල් ටික ගහ ගන්නවා කොළන්නාවේ හොර ගබඩාවේ හොර විදිහට. මේ රටේ කළු කඩේ තෙල් බිහි කරේ කණිය තෙල් තොග සමාගමේ බෙදා හැරින් දාලේ හොර ක්‍රියාවලිය. අදත් නැවතිලා නැහැ. ඊළඟ වැදගත්දී 16 වෙනිදා ජූනි කාන්තර විදේශේකර ඇමතිවරයා කිව්වා අලුත් ක්‍රමයකට පෙට්‍රල් නැව ඩීසල් නැවක් ගන්නවා පෙට්‍රල් නැවකට ණයවර ලිපිය නිකුත් කරන්න අගමැතිතුමායි එයයි ගිහිල්ලා මුදල් මහජන බැංකුවේ එක්ක සාකච්ඡා කරලා එකඟ වුණා ණයවර ලිපිය නිකුත් කරා 23 වෙනිදාට නැව එනවා කියලා හැබැයි අපි කිව්වා මේක වෙන්නේ කවදාක්වත් වෙන්නේ නැහැ වෙන්න නම් ජාත්‍යන්තර බැංකුවක් අනුමැතිය දෙන්න ඕනේ අපකරු වෙන්න ඕනේ ඒ වගේම ජාත්‍යන්තර බැංකුවක් එකඟ වුණේ නැහැ එකඟ නොවීම මත ලේසර් හෙඩ් කියන ඉන්දන සමාගම චැම්පියන් පූල නැවට ඉන්දන පැටවීම නැවැත්තුවා
අන්තිම දේක ඩොලර් මිලියන 42.5යි තෙල් සංස්ථාව සල්ලි බැන්දා 20 වෙනිදා අමාත්‍යංශය කිව්වා අපි සම්පූර්ණ මුදල බැන්දා තෙල් සංස්ථාවක් කිව්වා සම්පූර්ණ මුදල බැංකුවට බැන්දා ඇමති කිව්වා 23 වෙනිදා නැවෙනවා කියලා 23 හවස ටියුට පණිවිඩයකින් ඇමති කියනවා දවසක් පරක් වෙනවා අමාත්‍යංශයකට එරෙහිව කියනවා හවස 23 රෑ නැව ගන්නවා 24 තෙල් බෙදනවා පෙට්‍රල් කියලා 24 ඇමති කියනවා නැව පරක් වෙනවා 25 කියනවා එන දිනයක් නැහැ එහෙනම් මේ බැන්ද ඩොලර් බිලියන මිලියන 42.5 කෝ තුන්වෙනි මගඩිය පළවෙනි මගඩිය 2012 මොකද්ද මගඩිය ඉරාන් ඉරානියන් ලයිට් බොරතෙල් වලට ඩොලර් මිලියන 30ක් මුහුද මදුද මුහුද මැද ගණදෙනුව වුණා ඇමරිකන් තානාපති කාර්යාල හොයාගත්ත මෙහෙයුම එනකොට පැනල ගියා නැව අද ඩොලර් මිලියන 30 නේ ඊළඟට ජනාධිපතිතුමා කිව්වා මේ රටේ ජනතාවගේ වකුගඩු නරක් කරන්න බෑ මට ජනතාව වටිනවා ඒකින්ද රසායනික පොහොර දෙන්න බෑ කාමනික පොහොර දෙන්න ඕනේ ඔහුගේ ජීවිත වැදගත් කියලා ඩොලර් මිලියන 6.5ක් දැකලා නැති අසූචි පොහොරක්වත් දැකලා නැති සමාගමකට දුන්නා පොහොරක් නැ ඩොලර් මිලියන 6.5ක් අපිට නැ තුන්වෙනි ගණදෙනුව සල්ලි බැඳ කියනවා නැවත් නැ තෙලුත් නැ මිනිස්සු මහමග ඇමති බලශක්තිය ඇමති ඉන්දන අතිසාරේට ටෝකන් නමුඩේ ගැහුවා අමුඩේ ටෝකන් එක තියනවා තෙල් ටික නැ මිනිස්සු මහමග දැන් අපි අහන්නේ එක දෙයයි ඇමති පෙරේද රට ඉඳන් ටියුට පණිවිඩයෙන් සල්ලි ගෙවුවේ නැ කොලේ විතරයි බෑ ඇමති කිව්වා සල්ලි ගෙවුවා කියලා ඒක ඇත්ත නම් ඊයේ අගමැති කියනවා සාගල ඇමති කියනවා කරුණු දෙක සාගල හිටපු ඇමති දැන් මොන නිලේද දන්නේ ඔහු කියනවා බලශක්ති ඇමති පැත්තකින් දැද්දි 11 හරි 15 හරි ඩීසල් නැව 22 වෙනිදා පෙට්‍රල් නැව ඒ කියන්නේ මාසයක් යනවා මාසෙකුත් දින 3ක් නැයි 19 වෙනි බැඳලා තිබුණ දැන් අර බැඳ ඩොලර් මිලියන 42.5 ඒ කියන්නේ ඩොලර් මිලියන 42 මිලියන 500 කොහෙද තියෙන්නේ ඒ සල්ලි බැලලත් නැත්තම් තියනවා නම් මාසයක් ඕනද මේ පිරිපාදු නැව ගෙන්නන්න ඇමතිම ටියුට පණිවිඩෙන් කෝ මෙට්‍රික් ටොන් 45යි කියලා 45 ගෙන්නන්න මාත් අපිට සල්ලි තියනවා නම් ඒ සල්ලි වලින් දින සිංගප්පූරුවෙන් ගන්න පුළුවන් දින 6ක් ඇතුළයි අපිට ඕපන් බිට් එකක් කරලා ගන්න පුළුවන් කිසි ගැටලුවක් නැතුව ෆ්ලැට් රේට් එකටත් අඩුව ඒ කියන්නේ ඩොලර් මිලියන 42.5ක් ගන්නෑ අපිට ඩොලර් මිලියන 38කට ගන්න පුළුවන් කෝ ඒ සල්ලි සල්ලි තියෙනවා නම් මාසයක් ඉන්න ඕනද පෙට්‍රල් නැව ගෙන්නන්න ඩීසල් නැව ගෙන්නන්න 15 වෙනිදා එනකන් ඉන්න ඕන සති 3ක් ඉන්න ඕන සල්ලි කෝ මේවා ඔබේ නෙමෙයි මේවා අපේ රටේ පවුල් පෝෂණය කරන්න කියලා විදේශයක ගතලා ඉන්න අහිංසක කාන්තාවගේ පිරිමින්ගේ සල්ලි එව්වා කෝ ඒක තමයි තුන්වෙනි ගසා කියන්නේ අගමැතිතුමා ආපහු මහින්ද රාජපක්ෂ කාලේ වගේ තව බොරුවක් කියලා ගසා කන්න ඉඩ අරිනවා